everyone මම හෙෂි අදත් ඔයාලා ගොඩක් ආදරෙන් අපේ channel එකට පිළිගන්නවා. ඉතින් අද අරගෙන එන්නේ අපි අපේ අලුත් ගෙදරට මේ යන්න කොහොමද මේ දවස් දෙකේ අපි ලෑස්ති වෙන්නේ කියලා. ඉතින් දැන් පොඩ්ඩක් එළියට ඇවිල්ලා ඉන්නේ අපේ අනයියමයි නැහැ ගෙදර. මොකද ආච්චි සීයයි එක කැවිලි හදන්නත් තියෙනවා. අම්මා මේ කැවිලි වලට ඕන කරන මූලික දේවල් ලෑස්ති කරනවා. අපි පොඩ්ඩක් එළියට ආවම අරගන්න දේවල් ටිකක් තියෙනවා. ඉතින් මුලින්ම වෝල්මාර්ට් එකට ගියා. ඒක නම් වීඩියෝ එකක් කරගෙන හඳුන් කූරු වගේක් අරගන්න ගියේ. දැන් ඉන්නේ සෑම්ස් එකේ. ඒ වගේම කොස්කෝ එකට යන්න තියෙනවා. තව කොහෙද යන්න තියෙන්නේ අපිට? ඉන්දියන් කඩේට. ඔව් මේ ළඟ ඉන්දියන් කඩයක් තියෙනවා. මේ ඒකට යන්න ඕනේ කෙසෙල් කොළ ටිකක් අරගන්න තියෙනවා. ඉතින් මේ ඒ වැඩ ටික කරගන්න අපි එළියට ආවා. ඉතින් ටිකටම එකතු වෙලා ඉන්න අපි කොහොමද අලුත් ගෙදරට යන්න ලෑස්ති වෙන්නේ කියලා Never could it bite, but somehow you make me change. Like I'm better off with you. Like I'm better off with you. අපි කොස්කෝයි සෑම්සුයි ගිහිල්ලා ඒ වගේම ඉන්දියන් කඩේටත් ගියා. ඉන්දියන් කඩේට ගියේ කෙසෙල් කොළ හොයන්න. ඒ වුණාට කෙසෙල් කොළ තිබුණේ නැහැ. ඉතින් ගෙදර ඇවිල්ලා ඊට පස්සේ මමයි හස්බන්ඩ් එකතු වෙලා කිරි ටොපි හැදුවා. ඉතින් මමයි හස්බන්ඩ් එකතු වෙලා කරා කිව්වට වැඩි හරියක් කරේ හස්බන්ඩ්. ඉතින් එයා තමයි කිරි ටොපි හදන්නේ. මම ඉතින් කරේ පොඩි පොඩි උදව් ටිකක් විතරයි. ඉතින් ටිකක් රෑ වෙලා තියෙන. ඉතින් කිරි ටොපි හදලා අපි මෙතනින් අද දවසේ කැවිලි හදන එක නතර කරා. අද ඊළඟ දවසේ උදේවරුව. ඉතින් තව බඩු ටිකක් තියෙනවා පැක් කරන්න. කොච්චර පැක් කරත් ඉවර නම් වෙන්නේ නැහැ. ඉතින් ඒ බඩු ටිකත් බොක්සස් වලට දාන්න පටන් අරගෙන ඒකත් ඉවර කරලා මමයි හස්බන්ඩ් ආවා ක්‍රෝගයකට. ලාස්ට් මිනිට් අපිට තව අරගන්න බඩු ටිකක් තිබ්බා. කිරි එකක් ඒ වගේම කෙසෙල් ගෙඩි මල්. ඉතින් අන්න ඒ දේවල් ටික අරගන්න අපි දෙන්න ගෙවල් ළඟ ක්‍රෝගයකට ආවා. අපි ක්‍රෝගයකට ගිහිල්ලා එනකොට අම්මා කැවිලි හදන්න පටන් අරන් තිබ්බා. ඉතින් ලොකු දේවල් නම් හැදුවේ නැහැ කැවිලි වලට කියලා. කොකිසුයි මුං කැවුනුයි ඒ වගේම කොණ්ඩ කැවුනුයි තමයි හැදුවේ. ඉතින් කලින් දවසේ නම් මම හස්බන්ඩ් එක්ක දාලා කිරි ටොපිත් හැදුවා. ඉතින් ওই ටික තමයි අපේ කැවිලි මේසෙට තියෙන්නේ. අම්මා හිටපු ඉඳ ගොඩක් ලේසි වුණා. මොකද නැත්තම් අපි මේපැයි බඩු පැක් කරන අතරතුර කැවිලිත් හදාගන්න. ඉතින් අම්මා තමයි කැවිලි සේරම හැදුවේ. අතරින් පතර ඉතින් අපි චූටි උදව් දුන්නා. නමුත් වැඩිම ප්‍රමාණයක් හැදුවේ අම්මා තමයි. කලින් ක්‍රෝගයකට ගිහිල්ලා මේ ඕන කරන බඩු ටිකක් තිබ්බා. මේ අන්තිම මොහොතේ අරගන්න තිබ්බා. මම මල්
මල් එකක් ඒ වගේම කිරි ඒ වගේ දේවල් ටිකක් අරගෙන ආවා. ඉතින් අම්මා තාම කැවිලි හදනවා. දැන් අපි යන්න හදනේ ට්‍රක් එක ගේන්න. අද හවස දැන් මේ ට්‍රක් එක අරගෙන ඇවිල්ලා ගරාජ් එකේ තියෙන බඩු සේරම ට්‍රක් එකට පටවලා තියෙන තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. මෙට්‍රස් ඒ වගේ ලාස්ට් මිනිට් මේ දේවල් ටික තියලා අනිත් ඒවා සේරම මේ පටවලා ඉවර කරනවා. හෙට උදේවරුේ තමයි අපි ගෙට ගෙවිදෙන්නේ. ඊට පස්සේ ඒ වැඩ ටික ඉවර කරලා පුළුවන් තරම් ඉක්මනට අලුත් ගෙදරට බඩු ටික ආයි බාන්න තමයි ප්ලෑන් කරගෙන තියෙන්නේ. ඉතින් බලමු දැන් යන්නේ ට්‍රක් එක ගේන්න. අපි ට්‍රක් එක ගත්තා. දැන් යන ගමන් ඉන්නේ. ලොකු එක තමයි මේ පාර අරගත්තේ. මෙච්චර ලොකු එකක් ගත්තේ නෑ ගිය පාර එනකොට. මොකද ගොඩාක් ලොකුවට බඩු තිබ්බේ නැහැ. ඉතින් ඇපාර්ට්මන්ට් එකකින් ආපු හින්දා. දැන් මේ පාර ගිය පාරට වඩා ගොඩාක් බඩු තියෙනවා. ඉතින් වොෂින් මැෂින් ඩ්‍රයර්ස් ඒවත් තියෙන හින්දා. ඉතින් ගොඩාක් ලොකු ට්‍රක් එකක් තමයි අරගත්තේ. දැන් යනවා ගිහිල්ලා දැන් වෙලාව 5:26යි. අද රෑ කොහොම හරි තියෙන බොක්සස් ටික සේරම එකට පටවලා තියන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. When I look at you like that, you lose it completely. Losing track of space and time. I don't wanna go home looking for. අපි ට්‍රක් එක අරගෙන ගෙදර ආවා. ඉතින් බොක්සස් ටිකත් ට්‍රක් එකට දාන්න පටන් ගත්තා. ඉතින් ඔයාලට පේන ඇති අපේ ඇනයි එමයි කොච්චර සතුටෙන්ද ඉන්නේ කියලා. ඉතින් විශේෂයෙන් අපේ එමා කිසිම උදව්වක් නැහැ. සෙල්ලමම විතරයි. ඉතින් අපේ ඇනා නම් අතරින් පතර පොඩි පොඩි බඩු අරගෙන ගිහිල්ලා දුන්නා. ඒ අරන් දෙන අතරමැද තමයි එයා නම් සෙල්ලමට ගියේ. අපේ මාගෙන් නම් කිසිම උදව්වක් තිබුණ නැහැ අපිට. එයා සෙල්ලමම තමයි. ඉතින් ට්‍රක් එකට නගිනවා, බහිනවා. මාර ජොලියක් තමයි මේ දෙන්නට ගියේ. ට්‍රක් එකට බඩු පටෝලා ඉවර කරපු වීඩියෝ එකක් නම් මට කරන්න බැරි වුණා. මොකද හොඳටම රෑ වුණා. ඉතින් පාන්දර 1 විතර වුණා මට මතක හැටියට බඩු ටික සේරම ට්‍රක් එකට දාලා ඉවර වෙනකොට. ඉතින් ඊළඟ දවසේ ආයුධේ අපි අලුත් ගෙදරට යන්නත් හිතාගෙන ඉන්නවා. ඉතින් ඒක නිසා මේ ඒ වැඩත් එක්ක මට වීඩියෝ කරගන්න බැරුණා අන්තිම ටික. යාව අපේ ගෙදර අන්තිම බඩු ටික අරගෙන යන්නේ. ඉතින් මේ බ්‍රහස්පතින්දා සේරම බර දේවල් සේරම අරගෙන ගියා. ෆර්නිචර් එහෙම ලොකු බඩු ටික. මේ පොඩි පොඩි දේවල් ටිකක් අපි ගරාජ් එකේ දාලා මේ තිබ්බා. සිකුරාදා මේකේ ෆයිනල් වෝක් එක තිබ්බා. මේ මැනේජර් ඇවිල්ලා බැලුවා. මේ ඉතින් ඒක නිසා තමයි අපිට බ්‍රහස්පතින්දා සේරම බඩු ටික අයින් කරන්න උනේ. අපි හිතාගෙන හිටියේ බ්‍රහස්පතින්දා අපිට පුළුවන් ඒවා ගිහිල්ලා දාලා සෙනසුරාදාට අපි අඳුර නයියා කෙනෙක් අක්ක කෙනෙක් ඉන්න තියාගත්ත එක එකතු වෙලා මේ ලොකු බඩු ටික අදින්න. නමුත් ඒක කරගන්න උනේ නැහැ. බ්‍රහස්පතින්දාම සේරම අයින් කරන්න උනා. මොකද සිකුරාදා ෆයිනල් වෝක් එකට එනවා කිව්ව හින්දා යා සඳුදා නිවාඩු කතාවක් කිව්වා. ඉතින් ඒක නිසා තමයි අර සිකුරාදා බලන්න ඕනේ කියලා කිව්වේ. ඉතින් මේක ක්ලීන් කරගන්න ඕනේ හින්දා ඉතුරු වෙච්ච පොඩි බඩු ටික කරේ අපි ගරාජ් එකට දාලා මේක හිස් කරපු එක. දැන් අපි ආවේ අන්තිම බඩු ටික අරගෙන යන්නේ අද. ඉතින් මේ වීඩියෝ එකත් ඉවර කරන්න අමතක වුණා අපිට එදා. ඉතින් ඒක නිසා අපි හිතුවා දැන් මේ එනවත් එක්ක වීඩියෝ එකත් ඉවර කරන්න ඕනේ. වීඩියෝ එක ඉවර කරන්න කලින් මේ ගොඩාක් දෙනෙක් මේ ගේ සම්බන්ධ ප්‍රශ්න ටිකක් අහලා තිබ්බා. ඉතින් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනි කියලා හිතුවා අපි දැන් මේ ගෙදරින් යන හින්දා. ඉතින් අපි අවුරුදු 2කට කලින් තමයි මේ ගෙදරට ආවේ. ඉතින් ඒත්
ඒ අවුරුදු දෙකකට කලින් තමයි එතකොට මේ ගෙදර empty house tour එක කරේ අපි. ඒ අවුරුදු දෙකේ ඉඳන් අද වෙනකනුත් එක එක ප්‍රශ්න අහලා ඒ වීඩියෝ එකේ අපෙන් ඒ ප්‍රශ්න එකම ප්‍රශ්න ටික තමයි අපෙන් අහලා කමෙන්ට් කරලා තියෙන්නේ. ඉතින් අපි හිතුවේ ඒකින්ද ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් අවුරුදු දෙකකට කලින් තමයි අපි මේ ගෙදරට ආවේ. අපි මුලින්ම හිටියේ 2 bedroom apartment එකක. ඒකෙන් මේකට මාරු වෙන්න මූලික හේතුව තමයි apartment එකේ අපි උඩම තට්ටුවේ තමයි හිටියේ. ඉතින් අපේ අනාගේ මාගේ දඟම වයසයි කාලේ. ඒ දෙන්න දුවනවා උඩ පයින්නවා. ඉතින් ඒක හින්දා මේ පල්ලේ ආයට හරි අමාරුයි ඉතින් උඩ තට්ටුවක ඉඳගෙන උඩ පයින්නකොට. ඉතින් ඒක නිසා තමයි අපි මේ ගෙදරට එන්න මූලිකම හේතුව. මේ අපි මුලින්ම බැලුවේ මේ පල්ලේ apartment එකක්. නමුත් මේ එහා පැත්තේ ආයටත් එතකොට අමාරු වෙනවා මේගොල්ලෝ දුවනකොට උඩ පයින්නකොට. ඒක නිසා තමයි අහම්බෙන් තමයි අපිට මෙතන හම්බුනේ. මේක ටවුන් හෝම් එකක්. මේ ගොඩාක් ඇත්තෙත් නැහැ. මේ බොහොම පොඩි තැන් කිහිපයක තමයි ටවුන් හෝම් තියෙන්නේ. ඉතින් අහම්බෙන් තමයි හම්බුනේ. මාසෙක වගේ වෙයිට් ලිස්ට් එකක ඉඳලා තමයි අපි මේකේ අරගත්තේ. ඉතින් මේ අහම්බෙන් හම්බුනේ හරිම හොඳ neighborhood එකක්. හරිම රිලැක්සින් වැඩි හරියක් ඉන්නේ වයසක ආච්චිලා සීයලා. මේ ඒ අතරින් පතර තමයි ඉස්කෝලේ යන වයසේ බබාලා හැම ඉන්න ෆැමිලිස් තියෙන්නේ. ඉතින් හරිම ෂෝක් මේ පැත්ත. ඉතින් දැන් වෙලාව හරිය වුණාට අපිට යන්න. ඉතින් කියන්න ඕන අපි මෙතන හිටියේ රෙන්ට් එකට. අපේම ගයක් නෙමෙයි මේක. ඉතින් ගොඩක් අයට තිබ්බ ප්‍රශ්නයක් තමයි මේක අපේ ගයක්ද අපි රෙන්ට් එකට දාවේ. රෙන්ට් එකට ආව නම් රෙන්ට් එක කීයද? ඒ වගේම ගේ අරගත්තා නම් මේකේ හදන්න කීයක් ගියාද? ඉතින් ඔයනි උත්තරේ තමයි අපි ආවේ මේකට රෙන්ට් එකට. පළවෙනි අවුරුද්දේ අපි මේ ගෙදරට ගෙව්වා රෙන්ට් එක 1545ක්. ඊට පස්සේ අවුරුද්දේ ඒක වැඩි වුණා 1610ට. ඉතින් දැන් අපි තුන්වෙනි අවුරුද්දේ කියන්නේ තව අවුරුද්දක් අපි මේ ගෙදර ඉන්න නම් අපිට ඊමේල් එක ඇවිල්ලා තිබ්බා ලීස් එක සයින් කරනවා නම් මේ අවුරුද්දේ ඉඳන් රෙන්ට් එක 1750ක් වෙනවයි කියලා. ඉතින් අවුරුද්දෙන් අවුරුද්ද රෙන්ට් එක වැඩි වෙනවා. එකම රෙන්ට් එක තියෙන්නේ නැහැ. ඉතින් රෙන්ට් එක වැඩි වෙනවා. මේ අවුරුද්දේ 1750ක් වෙලා තියෙනවා. මොකද ඉන්ෆ්ලේෂන් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා හැමදේම ගණන් කාලේ රෙන්ට් එකත් ඉතින් ගණන් යනවා. අනිත් දේ තමයි මේ ගෙදරට විතරයි අපි ඒ ගාන ගෙව්වේ. මේ ගෙදර අපි වතුර බිල, ලයිට් බිල, ඒ වගේම ට්‍රෑෂ් වලට යන ගාන, ඉන්ටර්නෙට් ඒ හැමදේම බිල් අපි ගෙවන්න ඕනේ. යාලා කිසි දෙයක් ගෙවන්නේ නැහැ. ඉතින් අපි යාලට ගෙවන්නේ මේ ගෙදර ගාන විතරයි. ඉතින් කියන්න ඕනේ ඔය ප්‍රශ්න වලට උත්තර නුදුන්නේ අපි කලින් අර හිටපු apartment tour එකක් කරා මේ empty apartment tour එකක් ඒ apartment එකේ මේ ගෙදරට ආවට පස්සේ මට මතක හැටියට ඒ apartment එකට අපි අන්තිමට එනකොට 800 ගාණක් තමයි ගෙව්වේ. ඉතින් අපි ඒ ගාණත් හරියටම කිව්වා. ඉතින් ගොඩක් අය කියලා තිබ්බා අපි වැරදි ඉන්ෆර්මේෂන් දෙනයි කියලා අපේ channel එකේ. ඒ ගාණ අඩු හින්දා. ඉතින් අපි ඉන්නේ Kentucky state එකේ. Kentucky කියන්නේ ගොඩක් living expenses අඩු state එකක්. ඉතින් මේ අනිත් ස්ටේට් වලට සාපේක්ෂව මේ ස්ටේට් එකේ ගොඩක් දේවල් ගණන් අඩුයි. ඉතින් මේ අපි කිව්වේ මේ ගෙදරට අපි 1600 ගාණක් ගෙවුවයි කියලා කිව්ව එක සමහර විට සමහර අය වැරදි කියලා කියන්නත් පුළුවන්. මොකද මේ වගේ එකක් සමහර ස්ටේට් වල 2000 ගාණක් 3000 ගාණක් වෙන ස්ටේටුත් ඇති. අපි ඉතින් එහෙම හරියට කියන්න දන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඉතින් එහෙම කමෙන්ට් දෙක තුනක් ආවා අපිට අර apartment එකේදී. ඉතින් ඒක නිසා මම හස්බන්ඩ් තීරණය කරා ගණන් කියන්නේ නැතුව ඉන්න අපේ channel එකේ මේ මොකද අපි වැරදි දේවල් කියනවා කිව්ව හින්දා. කඩේ ගියත් සාමාන්‍ය ඒ බිලේ ගාන කියන්නේ ඒ බිලේ ගාන කියන්නේ නැති හේතුව තමයි අර වැරදි ඉන්ෆර්මේෂන් දෙනවා කියලා කිව්ව හින්දා. මේ තරහ වෙන්න එපා. ඉතින් මෙච්චර කාලයක් ඒ ප්‍රශ්න වලට උත්තර නුදුන්නා. ඉතින් ගොඩක් අයට කුතුහලයක් ඇති. ඉතින් අපිටත් සාමාන්‍යයෙන් අරුද්දයක් බැලුවොත් මොන හරි දැනගන්න දෙයක් හිතට આવොත් ඒක දැනගන්න ඕනි කියලා හිතනවා. ඉතින් එහෙම කමෙන්ට් කරන අය ඉන්නවා. ඉතින් මේ ඔන්න හැමෝටම මේකින්ද උත්තරේ දුන්නා. මෙච්චර කල් උත්තර නුදුන්නේ අර හේතුව හින්දා. තරහ වෙන්න එපා. ඉතින් මෙහාට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අයත් සාමාන්‍යයෙන් ගණන් එහෙම අහලා කමෙන්ට් දාලා තියෙනවා. ඒ වගේම එයාලටත් ඉතින් අපි උත්තරයක් දුන්නා. හැබැයි සමහරු පර්සනලි මැසේජ් කරලා අපෙන් අහලා තිබ්බා. එහෙම උදව්වක් ඉල්ලුවා. ඉතින් අපි ඒ ගණන් මිනුම් කියනවා. මේ නමුත් අර ප්‍රසිද්ධිය නම් කිව්වේ නෑ. අනිත් දේ තමයි මේක මම ඉස්සෙල්ලා වගේ ස්ටේට් එකෙන් ස්ටේට් එකට ගණන් වෙනස් වෙනවා. ස්ටේට් එකෙන් ස්ටේට් එකට වගේම දැන් කෙන්ටකි වලත් අපි ඉන්න සිටි එකට වඩා සමහර විට අනිත් සිටිස් වල දේවල් ගණන් ඇති. apartments, town home මේ හැමදේම ඒ ගණන් තීරණය වෙන්නේ සාමාන්‍යයෙන් ස්කූල් ඩිස්ට්‍රික්ට් එක අනුව තමයි. ඉතින් හොඳ ස්කූල් ඩිස්ට්‍රික්ට් එක ගන්න ඒ පැත්තේ apartments ගෙවල් මාර ගණන්. ඉතින් මේ ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඔන්න ඔය විදිහට තමයි. ඒක මේ දැන් හරි කෙන්ටකි ස්ටේට් එකේ එහෙනම් මේ ගානමයි කියලා කියන්න බෑ අපිට. දැන් මේකට අපි 1600 ගාණක් ගෙවුවයි කිව්වට
සමහරට අනිත් සිටි එකේ මේ වගේම ගයක් සමහරට මීට වඩා ගණන් වෙන්න පුළුවන්. මොකද ඒ සිටි එක ගොඩක් හොඳ නිසා. අනික ඉතින් සිටි එකේ නේබර්හුඩ් අනුව ගණන් වෙනස් වෙනවා. ඉතින් මම ස්ථිරේම කියන්න බෑ ඇමරිකාවේ මේ ඇපාර්ට්මන්ට් එක ගන්න මේ ගාන, ඒ වගේම ඇමරිකාවේ මේ ස්ටේට් එකේ ගෙදර මේ ගාන එහෙම කියලා ස්ථිරේම කියන්න බෑ. ඒක වෙනස් වෙනවා. ඉතින් හොයලා බලන්න පුළුවන් ඔයාලට apartments.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකේ ස්ටේට් එක, සිටි එක ඒ දේවල් සිලෙක්ට් කරාම ඔයාලට පුළුවන් ගෙවල් වල ගණන් හොයාගන්න. ගෙවල් වලට වඩා මේ apartments වල ගෙවල් වල හොයනවා නම් ගෙවල් කොහෙන්ද හොයන්නේ? එහෙම සයිට් එකක් නම් දන්නේ නැහැ ගෙවල් හොයන්න. apartments බලනවා නම් apartments.com කියලා ගහුවම එන වෙබ්සයිට් එකේ ඔයාලට පුළුවන් ඉතින් ඔයාලා කැමති ස්ටේට් එකක් කැමති සිටි එකක් දාලා ගණන් බලා ගන්න. ඉතින් එන්නේ 3 දෙනෙක් අපේ WhatsApp නම්බර එක ඉල්ලලා තිබ්බා. ඉතින් කියන්න WhatsApp නම්බරේ නම් අපි දෙන්නේ නැහැ. අපිත් එක්ක කතා කරන්න පුළුවන් Facebook එකෙන් හරි Instagram එකෙන් හරි මැසේජ් එකක් දැම්මොත් අනිවාර්යෙන් අපි රිප්ලයි කරනවා. ඉතින් අහන ගොඩක් දේවල් සමහර දේවල් මම දන්නේ නැහැ. මොකද වීසා සම්බන්ධයෙන් තමයි වැඩි හරියක් අහලා මැසේජ් කරලා තිබ්බේ. ඉතින් ඒ දේවල්ට රිප්ලයි කරන්නේ හස්බන්ඩ්. ඉතින් එයා ෆ්‍රී වෙච්ච ගමන් ඒ දේවල්ට රිප්ලයි කරනවා. ඉතින් චුට්ටක් පරක් වෙන්නත් පුළුවන්. මොකද එයා බිසි වුණාම ඒ දේවල්ට රිප්ලයි කරන්න වෙලාවක් නැහැ නේ යාට. ඉතින් ඒක හින්දා මේ එයා ෆ්‍රී වුණාම ඒ දේවල්ට රිප්ලයි කරා. ඉතින් පොඩ්ඩක් පරක් වෙයි තරහ වෙන්න එපා ඒකට. ඉතින් ওই ටික තමයි අපිට කියන්න ඕනේ. මේ ටික ඇත්තටම මේ කියන්නේ නැහැ කියලා හිතාගෙන තමයි කලින් හිතාගෙන හිටියේ. ඉතින් නමුත් දැන් මේක ඉතින් අපි යන හින්දා අපි හිතුවා මේ ප්‍රශ්නවලට උත්තර දීලාම මේ ගෙදරින් යන්න. ඉතින් දැන් සේරම බඩු ටික හැම අරගෙන ඉවරයි. ගරාජ් එකේ තව පොඩි බඩු ටිකක් තියෙන එක දැන් අපි අරගෙන යනවා. ඉතින් හෙට අපි ඇවිල්ලා කීස් ටික මෙතනින් තියලා යන්න ඕනේ. එතකොට ඉතින් අපි මේ ගෙදරින් යනවා. අපිට හෙට තමයි යතුරු බාර දෙන්න තියෙන්නේ. ඉතින් දැන් සිකුරාදා ෆයිනල් වෝක් එක කරාට පස්සේ ලීසින් මැනේජර් අපෙන් අහුවා මේ ගෙදර පේන්ට් කරන්න එපා. දැන් මේ ගෙදර මේ වෙනකොටත් දීලා ඉවරයි. මේගේ බැලුවේ නැති වුණාට මේ වගේ තව ගෙදරක් පෙන්නලා මේගේ දැන්ටමත් එක්කෙනෙක්ට රෙන්ට් කරලා ඉවරයි. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ ලෑස්ති වෙනෝනේ මේක ක්ලීන් කරන්න ඕනේ. ඉතින් පේන්ට් කරන එක්කෙනා ඇවිල්ලා මේ පේන්ට් කරන්න වැඩ පටන් අරගෙන තියෙනවා. ඉතින් මේ මොකද අපි සිකුරාදා සේරම ෆර්නිචර් අයින් කරගත්ත නිසා. ඉතින් මේ පොඩ්ඩක් පෙන්නන්න අපේ empty house එක ආයිසරයක් අවුරුදු 2ක් වගේ පොඩි කාල සීමාවක් තමයි අපි මේ ගෙදර හිටියේ. නමුත් අපේ ගොඩාක් ලොකු මතක සටහන් මේ ගෙදර තියෙනවා. ඉතින් අපේ අනයිමයි පළවෙනි වතාවට ඉස්කෝලේ ගියෙත් මේ ගෙදර ඉඳන්. ඉතින් ඒ වගේම අපේ ජීවිතේ ගොඩාක් ලොකු කඩයින් පහු කරේ අපි මේ ගෙදර ඉඳන්. ඉතින් දුකකුත් තියෙනවා මේ ගෙදරින් යන්න. නමුත් ඉතින් යන්න වෙලාව හරි අපිට දැන් මේ ගෙදරින්. ඉතින් අපිටත් චූටි මතක සටහනක් වෙන්න මං හිතුවා පොඩියට ආයි ටක් ගාලා අපේ ගෙදර මොන වගේද කියලා වෙන්නත්. ඉතින් ඔයාලා නම් මේගේ හැමතැනම දැකලා ඇති පහුගිය දවස් ටිකේම වීඩියෝස් වලින්. ඉතින් ආයි පොඩ්ඩක් පෙන්නන්නම් අපේ ගේ මොන වගේද කියලා. මේක තමයි අපේ එන්ට්‍රි වේ එක. එතනම පොඩි කෝට් ක්ලෝසෙට් එකක් තියෙනවා. අපේ ෂූස් ඒ වගේම ජැකට්ස් එහෙම දාලා තිබ්බේ මේ ක්ලෝසෙට් එකේ. මෙතන තියෙන්නේ අපේ ගරාජ් එක. ගරාජ් එකේ තව පොඩි බඩු වගේක් තියෙනවා. ඒ ටික අරගෙන යන්න ඕනේ. මෙතන තියෙන්නේ අපේ ලොන්ඩ්‍රි රූම් එක තිබෙ මෙතන. අමතක වුණානේ මේ පැත්තට ගියාම මේ තියෙන අපේ අනාගේ යමාගේ රූම් එක. අපේ අනායමයි හිටිය රූම් එක. එයාලගේ ක්ලෝසෙට් එක තියෙනවා. ඉතින් රූම් එකත් එක්කම අල්ලලා තමයි ඒ දෙන්නගේ බෑත් රූම් එක තිබ්බේ. මෙතන තව ක්ලෝසෙට් එකක් තියෙනවා. මේකේ තමයි අපේ කිචන් එකේ එක්ස්ට්‍රා බඩු දාලා තිබ්බ ක්ලෝසෙට් එක. එන්ට්‍රි වේ එකෙන් දිගටම යනකොට අපේ ලිවින් ඒරියා එක. මෙතන දැන් පේන්ට් කරන්න පටන් අරන් හින්දා ලැඩර් එකක් එහෙම තියෙනවා. මේ තියෙන කිචන් එක වැඩි හරියක් වීඩියෝස් ආවේ අපේ කිචන් එකේ ඉඳන්නේ. මේ තියෙන අපේ කිචන් එක. කිචන් එකත් එක්කම තියෙන ඩයිනින් ඒරියා එක. අතන දොර තියෙනවා බෑක් යාඩ් එකට යන්න. ඒ වගේම මේ තියෙන්නේ අපේ මාස්ටර් බෙඩ්රූම් එක. මෙතන තියෙනවා අපේ මාස්ටර් බෑත්රූම් එක. ක්ලෝසෙට් එක. ඔය විදිහට තමයි අපේ ගෙදර තිබ්බේ. ඉතින් ඔයාලා නම් මේකේ වැඩි හරියක් දැකලානේ තියෙන්නේ. ඉතින් දැන් අපිට යන්න හරි වෙලාව මේ ගෙදරින් හෙට ඇවිල්ලා කීස් ටික බාර දෙනවා.
අර බර ටිකත් අරගෙන දැන් අපි යනවා. ඉතින් අද වීඩියෝ එක අපි මෙතනින් නතර කරනවා. මම කිව්ව දේවල්වලට හිත හිතව ගන්න එපයි කියලා කියනවා. අවුරුදු දෙකකට කලින් ආපු කමෙන්ට් එකකට නෙවෙයි කමෙන්ට් එක තුනකට තමයි උත්තර දුන්නේ. ඒ වගේම ඔයාලා වැඩිපුර අහලා තිබ්බ ප්‍රශ්න වලටත් උත්තර දුන්නා වන්න. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මේක තමයි අපේ අන්තිම වීඩියෝ එක මේ පරණ ගෙදර ඉඳන් කරන. අලුත් තැන ඉඳන් තමයි ඊළඟ වීඩියෝස් එන්නේ. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ ideas request මට කමෙන්ට් කරගෙන යන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් මුණ ගැහෙමු. bye.